මේ මොන සූම් ISIද මේ? දෙන්නෙක් ඉන්නව නේද? සූන් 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 ඉන්නේ සූන්. කවුද සූන් කියන්නේ? සූන් කියන්නේ දෙන්නෙක්ද? ඔව් ඔව්. හැලෝ හැලෝ හැලෝ. හැලෝ. ඔව් සඳුට ටෝක් කරනවා නේ. අඩෝ නෑ නෑ ඒක නෑ බං. ඒ එහෙම නේ ඉතින් සඳුට ටෝක් කරන ඉතින් අපි විතරයි ඉතින් නේද? ඈ? ඔව් BR ගහන්න එපා පරිස්සමෙන් ඈ. ඒක කියලා යන්න ආවේ. අඩෝ. අනේ බං පූකන ගියා. අඩෝ ටෝක් එක කැරිම තේජස්. මේ මාස්ටර් දැන් මොකද අපි කරන්නේ? ඈ? මල්ලි මම ඇත්තටම දැන් මේ ගිහි ජීවිතේට සමුදෙන්න යන්නේ මොකද දැන් තර්ජනය කරලා ගියා එක්කෙනෙක් ඇවිල්ලා BR ගහන්න එපා කියලා. හෙට ඉඳන් මට කණ්ඩ නැති වෙනවා. කන්නේ කොහොමද අපි? හෙට ඉඳන් ඉරානේ ඉරාකේ හොඳයි නේ යකෝ මේ ලංකාවත් එක්ක බැලුවම ඇත්තට. ඉරානේ ඉරාකේ හොඳයි ඔයි. අයියෝ. ඇත්තට නේ මොන මානසිකත්වයේ ඉඳලාද දන්නේ නෑ. අනේ මන් තමන් ඇවිල්ලා ටෝක් කරලා යනවා වෙන තේජසනේ. ලංකාවට එන්න එපා ඩෝනා. පේනවනේ තර්ජනාත්මක දේවල් යන්නේ. මං දැන් ආවේ. උඹ ආ වෙලාවට ආවේ නැත්තේ දෙව්? අයියා. උඹ වෙලාවට ආවේ නැත්තේ කලින්. BR up කරන්න. උඹ BR up කරන්න දෙන්නේ. හෙට ඉඳන් කණ්ඩ නැති වෙනවා මට. මගේ දරු පවුල බඩගින්නේ වේලෙනවා. BR up කරන්න නැති හින්දා මට. BR හීනයක් වුණා. ඔව් මට දැන් හෙට ඉඳන් මගේ දරුවා බඩගින්නේ. ඈ මගේ ගෑණි බඩගින්නේ. මට BR up කරන්න දෙන්නේ නෑලු. මං මොකද කරන්නේ දැන්? අනේ බලන්නකෝ නේද BR up කරන්න දෙන්නේ නෑ කියන්නේ හෙට ඉඳන්. මං ඉස්කෝලේ යන්නේ නැති වෙලාවට මං ඉස්කෝලේ පටන් ගන්න වෙලාවට ලයිව් දානවා. මං ඉස්කෝලේ වෙලාවට ලයිව් දානවා. උඹ මොකද කරන්නේ? උඹ ඉස්කෝලේ ඉඳන් BR up කරන්න දෙන්නේ නැද්ද? ආ උඹ මොකද කරන්නේ? පව් ඈ. මං සෙනසුරාදා ඉඳලා ලයිව් දාන්න නැතුව සතිය දවස් වලට ලයිව් දාලා හරියටම දවල් 2 වෙදි ඉන් කරනවා. ආ උඹ මොකද කරන්නේ? රෑට දානවා එහෙම වුණොත් මේ PC game එක. ඔව්.